ඔන්න අද අපි ගියා The Wave Beach restaurant එකට. ඇත්තටම ගොඩ දවසක් තිස්සේ යන්න හිටිය restaurant එකක්. හරියටම මේ restaurant එක තියෙන්නේ Bentota පාස් කරලා railway crossing එක පාස් කරනකොටම මේ restaurant එක තියෙන්නේ. වාහන පොලිමට පාක් කරලා අපිත් ඉතින් හෙමින් main entrance එකෙන් ඇතුල් වුණා. මාරම ලස්සනයි. ඇත්තටම හිතා ගන්න බැරි view එකක් තියෙනවා. beach open restaurant එකක්. හරියට jungle beach එකක් වගේ. මාරම creative විදියට tables arrange කරලා තිබුණේ. ඒ වගේමයි privacy එක ආරක්ෂා වෙන විදියටත් table arrange කරලා තිබුණා. බලන හැම තැනම ගෙස්ලා. ඒ වගේමයි couples වලට යාපු restaurant එකක්. ඒ වගේම තමයි ඔයාලට cocktails, beers ඕනම දෙයක් මේ restaurant එකෙන් order කරගන්න පුළුවන්. ඔයාලට ඕනම කෑමක් budget price එකට ගන්න පුළුවන් හොඳම restaurant එකක් තමයි The Wave Beach Restaurant.